Guys, welcome back to another gameplay video. අද ගෙනල්ලා තියෙන්නේ ඉතින් කාවාගේ මල්ටිප්ලේයර්. වෙනදට නම් මං ගේම් එක ගෙනල්ලා නෑ. ගෙනල්ලා තියෙන්නේ ඉතින් ෂෝට් එක. අද ඉතින් මේ ගේම් එකේ තියෙන පළවෙනි මේ ගේම් ප්ලේ එක කාවාගේ මල්ලි නෑ දෙක. ඒකේ මං කඩහලට දාලා තිබ්බේ නෑ. අද ඉතින් මම යන්න හිතන් ඉන්නේ මේකේ තියෙන රහස් පැත්තකට. මේකේ අලුත් අප්ඩේට් එකක් ආවා. ඒ අප්ඩේට් එකට ආවා අලුත් පන්සලක්. පන්සලක් කිව්වේ පන්සලක් කිව්වට මේ බෞද්ධ පන්සලක් නෙමෙයි, මේක නිකන් රහස් පන්සලක් වගේ. අපි එන එතනට යමු. ඒකට යන්න ඉතින් අලුතෙන් අප්ඩේට් එකට ආව ෆෙරාරියක්. මෙන්න මචං අලුත් ෆෙරාරි. අද ගැම්මට රතු පාටට ලස්සනට තියෙනවා. මේක ඇත්තම මුදල කිව්වොත් 5500 ගාන, 5100 ගාන. කොහරි ඒ ගාන වැඩක් නෙවෙයි. දැන් තියෙන ඉතින් ගේම් එකෙන් පන්සලට යන්න. හරි එහෙනම් මම මේ ක්ලිප් කරනවා. දැන් ඊළඟ ක්ලිප් එකේදී හම්බ වෙමු. හරි ඉතින් දැන් ගේම් එකට ආවා. ඔයගොල්ලන්ට පේනවා ඉතින් ලස්සන ෆෙරාරියක්. මේක දොරවල් එහෙම පට්ට ලස්සනට අරින්න පුළුවන්. ඉන්න දැන් ඉතින් අපේ මේ ගරාජ් එකට යනවා. ෂෙඩ් එකක් වගේ එකක්. තෙල් ගහන තැනක් කියලා හිතන්න. අන්න. කොහේ හරි ගරාජ් එකක් තියෙනවා. අන්න අතන තියෙනවා. මට හොඳට මතක. අම්මා ෆෙරාරි ලස්සන. මේ පිටිපස්ස තමයි මේ ලස්සන. ඉස්සරහා හෙන කැත, හෙන කැත කියලා. හෙන කැත නෙවෙයි, නිකන් පැත්තෙන් බලද්දි නිකන් නේ නේ ලස්සනයි. මෙන්න මෙහෙ මිරර් එක ලොකු වැඩි. අන්න ඕක ප්‍රශ්නේ. ගයිස් බැනලා දාන්න එපා. මං දැකලා තියෙනවා එක්කෙනෙක් බැනලා දාලා තියෙනවා. එහෙම දාන්න එපා. මේ YouTube කියන්නේ වෙනම ඇප් එකක්. ඒකේ ඕන විදිහකට වීඩියෝ දාන්න පුළුවන්. YouTube එකේ තියෙන වීඩියෝ හොරකම් කරලා දැම්මොත් තමයි මචං අවුල. අනිත් උන්ගේ වීඩියෝ හොරකම් කරලා දාන්නේ නෑ මං. ඒක මම දන්න කෙනෙක්ගෙන් එඩිට් කරලා ගන්න. ඒ හින්දා බැනලා දාන්න එපා. හරි දැන් ඒකෙන් අමතක කරා. දැන් ආයෙත් ගේම් වීඩියෝ එකට. හරි ඉතින් දැන් ඉතින් මං කාර් එකෙන් බැස්සා. මේ තියෙන අපේ කාර් එක. පොඩ්ඩක් මං දොරවල් ඇරලා පෙන්නන්නම්. මොකද ගැම්ම ඉස්සරහ. එහා පැත්තේ එකත් අරිමු. පට්ට ලස්සනයි දැන්. කොහොමද ගැම්ම? ලස්සනට තියෙනවා. අරලා. හරි එහෙනම් අපි යන් ඔය මේ පන්සලට. මේ ඔටෝ වැහෙනවා ඉතින්. දොරත් ඔටෝ වැහෙනවා යද්දි. ඔක ගැන හිතන්න ඕනේ. දැන් මෙන්න මේ මෙතන මැප් එකේ තියෙනවා ඔයාලට තියෙන විදිහ මෙන්න මෙතන. මෙන්න එතන තමයි මේ අපි යන්න ඕනේ. මම ඔයගොල්ලන්ට කොට කරලා නම් පෙන්නන්නම් මෙන්න මෙතනට. දැන් ඉතින් අපි යන් එතනට වැඩි දුර නෑ. ෆෙරාරි යන හින්දා ටක් ගාලා එන්න පුළුවන්. අලුතෙන් ආපු කාර් එක. මේකේ කොපියක් තිබ්බ කලින් කට්ටිය හිතන්න එපා ඒක කියලා මේ ඇත්තටම සල්ලි දාලා ගන්න තියෙන අලුතෙන් ආපු එක. මේ වීඩියෝ එකට මගේ යාළුවෙක් කෙනෙක් කිව්වා එයා ඉතින් අද ආවේ නෑ. එයාට හැමදාම වැඩලු. ඉතින් එයා ආවේ නෑ. අන්න හරි දැන් අපි පන්සලට ආවා. මෙන්න මෙතනින් දාලා යන්න ඕනේ. මෙන්න මේ පැත්තට. එන්න මෙතන මේ පැත්තට තමයි ගයිස් යන්න තියෙන්නේ. මං ඔයගොල්ලන්ට පෙන්නන්න මෙන්න අම්මට කියලා නෑ කෙළිය කෙළිය. මෙන්න මේ පැත්තට. කාර් ටිකේ උඩ තියෙන්නේ. ඉතින් දැන් හදාගෙන යන්න ඕනේ. කෙළිය. හැප්පුණා. හරි හරි. දැන් ටක් ගාලා දාමු. අන්න ගයිස් මෙතන තියෙනවා පන්සල. මෙන්න මේක. ඔය ඉතින් පන්සල අපි ඇතුළට ගිහින් බලමු. අම්මට අප්පා පෝචි බිඳෙනවා ඉතින් මේ තියෙන. අලුත් එකක් ගෙනත් දෙන්න වෙයිද දන්නේ නෑ. සල්ලිත් නෑ අතේ. එහෙම කියන්න ඕනේ නෑ. මං ගාව තියෙනවා මිලියන 40ක් බොරු කියන්න ඕනේ. ගේම් එකේ.. එන්න එතනටම ඇතුළට එන්න බෑ ගයිස් මං හිතන්නේ. ඔයගොල්ලෝ ඉතින් මේක ගැන වැඩි විස්තර බලා යන්න ඉතින් මේ ගේම එක ඩවුන්ලෝඩ් කරලා ගහන්න බලන්න එනවා. නැත්නම් ඉතින් මේක තේරුම් කරගන්න ගියොත් පැය විතර යනවා. මොකද ඒ හෙන්න ලොකු පන්සලක්. ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නේ මම රහස් පන්සලක් නෙවෙයි වරායකට යන තැන. ඒක නැව් ගිලිලා තියෙනවා. හරි ගයිස්, ඉතින් මේ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් ගයිස් බයි..